Kosala Weerasinghe. Mamave kurunagala mawathak upadeshindala. Mage avashyathawa wela thibune videsha gatha wela mage usas adhyayana ekak master degree ekak karana ekak. ඒ සඳහා මම මෙවැනිම වූ ආයතන උපදේශන සේවා සපයන ආයතන කීපයකටම ගියා මගේ අවශ්‍යතාවය ඒගොල්ලන්ට කියලා උපදේශන සේවා ලබා ගන්න. ඒත් මට අවශ්‍ය වෙන පරිදි උපදේශන සේවා ඒගොල්ලන්ගෙන් ලැබුණේ නැහැ. ඒනකට තමයි මගේ ආලෝකගේ මාර්ගයෙන් මට දැනගන්න ලැබුණේ වර්ල්ඩ් වයිඩ් වීසා උපදේශන සේවා ආයතන ගැන. පස්සේ මම වර්ල්ඩ් වයිඩ් වීසා ආයතනයට ඇවිල්ලා මම මගේ අවශ්‍යතාවය මිස්ටර් චමුදාල් පක්ෂට කිව්වා. ඊට පස්සේ අපි කතා කරගත්තා මේක කොහොමද කරන්නේ. දැන් මගේ තියෙන කන්ඩිෂන් අනුව කියන්නේ මගේ තියෙන දේවල් එක්ක මට මගේ අවශ්‍යතාවයට අනුව මට ඇප්ලයි කරන්න පුළුවන්ද ඔස්ට්‍රේලියාවට ස්ටුඩන්ට් වීස එකක් සඳහා කියන එක. ඒ අවස්ථාවේදී රාජපක්ෂ මට කිව්වා මට වගකීම පොරොන්දු වෙලා කිව්වා අනිවාර්යෙන් ඔයාට මේ වීසා එක අරන් දෙන්න පුළුවන්, මේ සඳහා අපි ඉදිරියට කටයුතු කරගෙන යමු කියලා. කියන සතුටුයි. ඒ වගේම මට වීසා එක අරන් දුන්නා. තව විශේෂම දෙයක් තමයි මේ ආයතනයේ කිසිදු මුදලක් අය කරන්නේ නැහැ මේ උපදේශන සේවාව සහ මේ කාර්යයන් සඳහා. ඒත් එක්කම තව මම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ ආයතනයේ කාර්ය මණ්ඩලය ගැන. ඉතා සුවදශීලී සහ කාර්යක්ෂම කාර්ය මණ්ඩලයක් තමයි මේ ආයතනය සිටින්නේ. මොකද ඒගොල්ලන්ගේ මට ලොකු සහයක් ලැබුණා. මම මේකට ඇප්ලයි කරනකොට මම රැකියාවක නිරත වෙමින් හිටියේ. එතනට ඇවිල්ලා කරන්න තියෙන දේවල් පවා ඒගොල්ලෝ විසින්ම ගොඩක් අවස්ථාවල කරලා මට ලොකු සහයක් ලබා දුන්නා.